යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ලෝ බජට් එකකට ගැලපෙන 4K quality තියෙන සුපිරි action cam එකක් තමයි අද මම ඔයාලට මේ විදිහට අරගෙන අවිල්ලා තියෙන්නේ. බොක්ස් එකේ ෆ්‍රන්ට් එකේ ඒගොල්ලෝ කැමරා බ්‍රෑන්ඩ් නේම් එක EKEN කියලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා. කැමරා මොඩල් එක H9R කියලා සඳහන් කරලා තියෙනවා. එතන පහලින් ඒගොල්ලෝ ගහපැති ස්ටිකර් එක මේ විදිහේ 4K quality කියන කැමරා quality එක සඳහන් කරලා තියෙනවා. මීට අමතරව Wi-Fi, waterproof සහ megapixel වික්සක කැම් එකක් මේකට අඩංගුයි කියලා මේගොල්ලෝ බොක්ස් එකේ ෆ්‍රන්ට් එකේ මේ විදිහට සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ පිටුපස මේ වගේ quick specification එකක් අපිට දැක් ගන්න පුළුවන්. ඒකල සඳහන් කරන විදිහට 720p 180p සහ 4K quality වලින් වීඩියෝස් මේක කැප්චර් කරන්න පුළුවන් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඊට අමතරව අංශක 170ක සුපර් වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් මේ කැමරාවට මේගොල්ලෝ දීලා තිනවා. මීටර් 30ක් කැමරාවට වෙනකල් waterproof මේගොල්ලෝ recommend කරලා තිනවා. Wi-Fi සහ multi language මේ කැමරා එකේ තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. storage එක ගත්තොත් micro SD card එකකින් තමයි මේක storage එක සමන්විත වෙන්නේ. හැබැයි not include මේකට micro SD card එකක්. බැටරි ලයිෆ් එක ගත්තොත් මේ බැටරි එක එකපාරක් fully charge කරලා 4K quality වලින් වීඩියෝ එකක් රෙකෝඩ් කරනවා නම් මිනිත්තු 50ක කාලයක් කිසිදු ප්‍රශ්නයක් නැතුවට වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉන්පුට් අවුට්පුට් සෝස් එක ගත්තොත් micro SD සහ HDMI port එකක් තමයි මේගොල්ලෝ මේකට දීලා තියෙන්නේ. වැඩි වෙලා ගන්නත් අපි මේ එහෙනම් මේ box එක unbox කරන්න බලමු මේ කැමරා එක මොන වගේ වෙයිද කියලා. මේ වගේ seal යොදලා තියෙනවා මේ box එකට. ඉතින් මම පහලින් තියෙන මේ seal එක ඉවත් කරගෙන මේ box එක unbox කරගෙන බලමු මේ කැමරා එක මොන වගේ වෙයිද කියලා. මුලින්ම අපි අතරපත් වෙන්නේ මෙන්න මේ වගේ box එකක්. මේ box එකේ උඩ මේ කැමරා එක mount කරලා තියෙනවා මෙන්න මේ විදිහට. අපි මුලින්ම කැමරා එක mount එකෙන් ගලව ගමු. waterproof resin එකත් එක්කම තමයි මේගොල්ලෝ මේක mount කරලා තියෙන්නේ. අපි පොට්ටකට මේ කැමරා එක පැත්තකින් තියලා බලමු මේ box එක ඇතුලේ මොනවද තව EKENලා දීලා තියෙන්නේ කියලා. මුලින්ම අපිට මේ වගේ user manual එකක් තමයි දක්නට ලැබෙන්නේ. ඔයා action camera එකකට අලුත් කෙනෙක් නම් මේ user manual එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. මේ පැක් එකේ box දෙකක් තියෙනවා. මුලින්ම අපි පොඩි box එක අරන් බලමු මොනවද මේගොල්ලෝ මේ box එකේ අපිට දීලා තියෙන accessories කියලා. මුලින්ම අපිට මේ වගේ බෙල්ට් එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ කැම් එක මවුන්ට් කරගන්න, ඔයාගේ අතක රඳව ගන්න, හෙල්මට් එක රඳව ගන්න, කැමරා එක මවුන්ට් කරගන්න මේක ගොඩාක් උපකාරී වෙනවා. micro USB port එකක් මේ විදිහට දැක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ලොකු box එක open කරලා බලමු මොනවද ඒකේ අපිට දීලා තියෙන accessories කියලා. මුලින්ම අපිට මේ වගේ කේබල් ඇරේන්ජ්මන්ට් පැක් එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. කේබල් ටයි කීපයක් සහ ස්පෙෂල් කේබල් එකක් මේකට අඩංගුයි. ඉතින් ඔයාලට නොයෙකුත් අවස්ථාවල විවිධ තැන්වල භාවිතා කරන්න අවශ්‍ය වෙන මවුන්ටින් විශාල ප්‍රමාණයක් මේ ඇක්සසරිස් එක්ක ඔයාලට ලැබෙනවා. වෙන action cam එකක් මිලදී ගන්නවට වඩා මේ EKEN H9R cam එක මිලදී ගත්තොත් මේ වගේ විශාල accessories ප්‍රමාණයක් මේ cam එකත් එක්කම ඔයාලට ලැබෙන නිසා ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා මෙම action cam එකේ තියෙන accessories. මොකද ඔයාලට වෙන action cam එක මිලදී ගත්තොත් මේ accessories සියල්ලම වෙනම මිලදී ගන්න සිද්ධ වෙනවා. ඉතින් EKEN H9R කියන cam එකේ තියෙන විශේෂත්වය තමයි ගොඩාක් accessories pack එකක් අපිට මේ විදිහට කැමරා එකත් එක්ක දීලා තියෙන එක ඇත්තටම අපිට ගොඩක් ලොකු වාසියක්. මේ action cam එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ action cam එක ඔයාලට remote operate කරන්න පුළුවන් වීම. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ මේ accessories එක remote එකකුත් අපිට මෙන්න මේ විදිහට දීලා තියෙනවා. ඉතින් ඔයාලට වෙනම තැනක කැමරා එක mount කරලා ඔයාලට වෙනම තැනක ඉඳගෙන මේ කැමරා එක operate කරන්න පුළුවන් වීම තවත් එක් වාසියක් විදිහට දකිනවා.
අපි බලමු මේ කැම් එක මේ වෝටර්පූෆ් කේසින් එකින් එලියට අරගෙන මේ කැම එක රියල් වීව එක මොන වගේ වේද කියලා ඊට පස්සේ තියෙන ලිඩ් එක ඕපන් කළාම අපිට කැමරාව මේ විදිහට තමයි දකින්න ලැබෙන්නේ. මේ තමයි EKEN H9R කැම එකේ රියල් වීව එක. කැම එකේ ෆ්‍රන්ට් එකේ පවර් බටන් එක සහ මූඩ් බටන් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. බැටරි ස්ටේටස් ලෑම්ප් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. කැම එකේ පිටුපස මේගොල්ලෝ ස්ක්‍රීන් එක විතරයි සම්පූර්ණ දීලා තින්නේ. කැම එකේ ඉහළින් ඉන්ඩිකේටර් ලෑම්ප් එක සහ ෂටර් සිලෙක්ෂන් බටන් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. කැම එකේ යට කොටසේ මේ බැටරි හෝල් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. කැම එකේ අනිත් පස HDMI පෝට් එක, micro USB පෝට් එක සහ micro SD card slot එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ස්පීකර් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. කැම එකේ අනිත් පැත්ත අපි up down key එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට මැදේ ස්පීකර් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. up key එක playback key එක විතරක් පාවිච්චි කරන ප්‍රකාරය තමයි මේගොල්ලෝ මේක හදලා තියෙන්නේ. down key එක Wi-Fi settings වලට use කරන්න පුළුවන් විදිහට තමයි EKEN ලා මේක හදලා තියෙන්නේ. ඉතින් මේ තමයි EKEN H9R කැම් එකේ බටන් සිලෙක්ෂන් එක තියෙන විදිය. අපි බලමු මේ බැටරි හෝල් එක ඕපන් කරගෙන මේගොල්ලෝ අපිට දීලා තියෙන බැටරි එක මොන වගේද කියලා මේ කැම් එකට. මිලි ඇම්පියර් hours 1050 ලිතියම් අයන් බැටරි එකක් තමයි මේගොල්ලෝ අපිට මේකට දීලා තින්නේ. 3.7 වෝල්ට් තමයි මේ බැටරි එකේ වෝල්ටේජ් එක වෙන්නේ. ඉතින් අපි මේ විදිහට මේ බැටරි එක මේකට මවුන්ට් කරගෙන මුලින්ම කැම එක ඔන් කරගෙන බලමු මේ කැම් එකේ ඩිස්ප්ලේ එක මොන වගේ වේද කියලා. අපි බලමු මේ කැම් එකට charging port එක plug කළාන් පස්සේ කැම් එක මොන වගේ වේද කියලා. අපිට මුලින්ම charging port එක මේ කැම් එකට plug කළාන් පස්සේ indicator lamp මෙන්න මේ විදිහට තමයි අපිට දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඩිස්ප්ලේ එකේ charging කියන message එකත් අපිට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. අපි මේ කැම් එකත් එක්ක දීලා තියෙන safety guard එක මේ විදිහට හයි කරගෙන බලමු. ඔයාලට මේ frame එකේ ඉහළින් සහ පහළින් screw mount දෙකක් දීලා තිනවා. එකක් කැම එක tripod එකට mount කරන්න සහ අනිත් එක වලට light එකක් හරි mic එකක් හරි mount කරන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේක design කරලා තියෙන්නේ. මේ frame එකේ මේගොල්ලෝ display එක damage වෙනකොට මේ වගේ safety guard එකක් මේගොල්ලෝ දීලා තිනවා. ඉතින් ඔයාලට මේ කැම් එක මේසයක් මත මේ හරි කොහේ හරි මේ විදිහට තියද්දි ඉතින් display එකට වෙන හානිය අවම කරගන්න පුළුවන් වෙලා තියෙනවා ඒ safety guard එකෙන්. මේ තමයි මේ කැම් එකත් එක්ක ලැබිච්ච රිමෝට් එක. අපිට මේ විදිහට power එක on කරගන්න පුළුවන් මේ රිමෝට් එකේ. අපි මුලින්ම මේ කැම එක on කරගත්තාම micro SD card එකක් මේ කැම් එකට in කරගන්න වෙනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට micro SD card එකත් මේ කැම් එකට in කරගමු. මේ කැම එකේ settings ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට video resolution ගත්තොත් මේ කැම එකේ 720p ඉඳන් 4K වෙනකල් video resolution මේ කැම එකේ ඔයාලට දීලා තිනවා. photo resolution ගත්තොත් 8 megapixel ඉඳන් 20 megapixel වෙනකල් photo resolution මේ කැම එකේ තියෙනවා. ටයිම් ලැප්ස් රෙකෝඩ් කළොත් තප්පර 2ක ඉඳන් තප්පර 60ක කාලයකට ටයිමින් තියන්න පුළුවන් විදිහට තමයි මේකේ settings තියෙන්නේ. time and date format එකට මේ විදිහට දැක් ගන්න පුළුවන්. තව මේකේ sound indicator system එකක් දීලා තියෙනවා මේ විදිහට. ඊට අමතරව ස්ක්‍රීන් සර්වර් එකක් දීලා තියෙනවා ඔයාලට 1 minute ඉඳන් 5 minute වෙනකල් ඔයාලට ටයිම් තියන්න පුළුවන් එකේ.
අට ගොඩක් වැදගත්වන පව සේවින් මෝඩ්ඩක් තියෙනවා. අට බැට්‍රිය ගොඩක් සේවින් කරගන්න පුළුවන් මේකෙන් 1 minute and 5 minute වෙනකල් ටයිම් මේකෙත් තියලා තියෙනවා අයට. අට මේක චිප් එක ෆෝමැට් කරගන්න ඕන නම් මෙන්න මේ සෙටින් එකෙන් yes කරලා අට චිප් එක ෆෝමැට් කරගන්න පුළුවන් මෙතනදිම. අට කැමරා version එක බලා ගන්න ඕන නම් මෙතනින් අට කැමරා version එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන් මේ QR code එක ස්කෑන් කරලා මේ ඇප් එක ඔයාගේ මොබයිල් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපි බලමු මේ ෆෝන් එකට මේක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා සහ මොබයිල් ෆෝන් එකෙන් මේ ඇප් එක through ඔයාගේ කැම් එක ඔපරේට් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක අවසානයේදී මේ කැමරාවෙන් ලබාගත්තු ස්ටිල් ෆොටෝ සැම්පල් කීපයක් සහ වීඩියෝ ෆොටෝ සැම්පල් කීපයක් මෙන්න මේ විදිහට ඔයාලට මම ගෙනල්ලා තිනවා. ටෙක්නික් යාළුවෝ හැමෝම බෙල් අයිකන් සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා තිබුණොත් මේ වගේ වීඩියෝ එකක් දාපු සැලින් නොටිෆිකේෂන් එකක් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වේවි.